අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම කියන සියත රාත්‍රී පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල ජනපති සහ නිදහස් පක්ෂය අතර සාකච්ඡා අවසන් සර්වපාක්ෂික හමුවකට නිදහස් පක්ෂය කළ යෝජනාවට ජනපති කැමැත්ත පළ කරයි ඩොලරයේ රුපියල් 230ක උපරිමයට රුපියල පාවෙයි විනිමය අනුපාතය නම්‍යශීලී කරයි ලොක්කොගාව දනගාන පොඩොන්ට ඉබ්බෝදාන පාරිභෝගික සේවා අධිකාරිය හරි මගට ගන්න ජනපති ප්‍රධානත්වෙන් විශේෂ ආර්ථික කමිටුවක් ගෑස් හිඟයි එක නැවක් ගොඩබයි ආපනශාලා හෝටල් වැසෙයි ප්‍රශ්නයේ ගෑස් සමාගම් වල පාලන මිලක් නැහැ අවශ්‍ය නම් සමාගම් වලට වැඩි කරන්න පුළුවන් රාජ්‍ය ඇමති ලසන්ත කියයි ජයන්ත සමරවීර රාජ්‍ය ඇමති කමින් ඉලාස්වේයි පිට් පොකට් ගහපු අයිතිය විමල් කියයි ජාත්‍යන්තර කාන්තා දිනය අදයි ශුත්‍ර මූල්‍ය ණය උගුලේ සිර ඌ අපේ ගැමි කත ප්‍රථමයෙන් දේශීය පුවත් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ අතර සාකච්ඡාවක් අද පැවැත්වුණා. එහිදී රටේ වත්මන් දේශපාලනික තත්ත්වය සහ ආර්ථික අර්බුදය පිළිබඳව දීර්ඝ ලෙස සාකච්ඡා වී තිබෙනවා. පවතින තත්ත්වය සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමට සර්වපාක්ෂික හමුවක් කැඳවීමට නිදහස් පක්ෂයේ කළ යෝජනාවට ජනාධිපතිවරයා එකඟතාවය පළ කළ බවයි හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පැවසුවේ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අතර අද පසුරුවේ පැවති මෙම සාකච්ඡාව පිළිබඳව බොහෝ දෙනාගේ අවධානය යොමු තිබුණා. වර්තමානයේ පවතින දේශපාලන අර්බුදයත් සමගම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ජනාධිපතිවරයාගෙන් ආරාධනයක් ලැබීම කුමන ආකාරයෙන් ඉදිරි දේශපාලනයට බලපාවිද යන කාරණය පිළිබඳව බොහෝ දෙනා අවධානයෙන් පසු වුණා. පවතින වත්මන් දේශපාලන අර්බුදයේ මෙන්ම ආර්ථික අර්බුදයේ ඇතුළු ගැටලු රසක් පිළිබඳව මෙම හමුවේදී සාකච්ඡාවට ලක් කළ බවයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පැවසුවේ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා, අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහ මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා ඇතුළු අමාත්‍යවරුන් පිරිසක්ද මෙම හමුවට සහභාගී වී තිබෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සමග පක්ෂයේ ජේෂ්ඨයින් මෙන්ම පාර්ලිමේන්තු කණ්ඩායම නියෝජනය කරන නිදහස් පක්ෂ මැති ඇමතිවරුන් මෙම හමුවට එක්ව සිටියා. සාකච්ඡාවෙන් අනතුරුව ජනාධිපති ලේකම් කාර්යාලයෙන් පිටතට පැමිණි හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගෙන් මාධ්‍යවේදීන් ප්‍රශ්න කර සිටියා. ආර්ථික අමාරුව, දුක්ඛිත තත්ත්වය, ජනතාවට යම් සහන දීම සඳහා වැඩපිළිවෙලක අවශ්‍යතාවය ඉටු කිරීමට සර්වපාක්ෂික නායක සමුළුවක් ඇඳවන්නේ කියන්නේ පක්ෂයේ යෝජනාවලිය ඒ පිළිබඳව සඳහන් වෙලා තිබුණා. අද අපි කරන ලද සාකච්ඡාවේදී ජනාධිපතිතුමත් ගරු අගමැතිතුමත් එකඟත්වයේ පළ කළා. අපිට සර්වපාක්ෂික සමුළුවක් අපේ යෝජනාව පිළිගත්තා. ඒ අනුව මේ මාසේ අන්තිම පමණ පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලු දේශපාලන පක්ෂවලට ජනාධිපතිතුමාගෙන් ආරාධනයක් ලැබීවි. අද සාකච්ඡාවේ තීරණය වූ පරිදි සර්වපාක්ෂික සමුළුව තුළ අපි බලාපොරොත්තු වෙන්නේ පොදු මහජනතාව පත්විය ඇති පීඩාකාරී තත්ත්වයෙන් ජනතාව නිදහස් කර ගැනීම සඳහා, ඒ පීඩාවෙන් බේරා ගැනීම සඳහා වහවහා ක්ෂණිකව කළ යුතු කාර්යයන් කුමක්ද, ඒ කාර්යයන් ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් ඉදිරි මැතිවරණ බලාපොරොත්තුව නෙවෙයි මේ සාකච්ඡා පැවැත්වුණේ. ඒ වගේම සර්වපාක්ෂික සමුළුවට අනුගාමීව විද්වතුන්ගේ සමුළුවකුත් කැඳවීමට අපි ඉල්ලා සිටියා. ඒ අනුව සර්වපාක්ෂික සමුළුවත් විද්වතුන්ගේ කමිටුවත් රැස් කිරීමට එකඟත්වය පළ වුණා. පළාත් පාලන මැතිවරණ ක්‍රමය සංශෝධනය කිරීම සඳහා අපි කරන ලද ඉල්ලීමත් පිළිගත්තා. විශ්වාස කරනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදියට ජනතාවට යම් සුබවාදී වැඩපිළිවෙලක් මේ තුල ඇති වේවි කියලා. අපි කාගේවත් කිසිම පෞද්ගලික වරප්‍රසාද එහෙම නැත්නම් ප්‍රතිලාභ සඳහා කිසිම වචනයක්වත් එවැනි දේවල් සාකච්ඡා කළේ නැහැ. පස්සේකලේ සාකච්ඡා සම්බන්ධ ජනාධිපතිතුමාගේ මොන වගේ අදහසක්ද? ඒ පිළිබඳව එතුමා කතා කළේ නැහැ. එතුමා කිව්වා අපි වගේම එක්කත් අපේක්ෂා කළා කියලා ඒ පක්ෂත් එවැනි වැඩසටහන් හදලා එතුමා සමග සාකච්ඡා කරાવි කියලා. ඒ නිසා එතුමා කිව්වා කිසිම කෙනෙකුට රැස්වීම සඳහා සහභාගී වෙන්න උපා කියලා කිව්වේ නැහැ කි. දේශපාලන තත්ත්වය ස්ථාවර නම් රටකට ඕනෑම ප්‍රශ්නයකට සාර්ථකව මුහුණ දෙන්න පුළුවන්. දේශපාලන අරාජිකත්වයේ අනු රටක් පිරිහීමේ මූලික ලක්ෂණයයි. අද අපේ රටේ නිර්මාණය වෙමින් තිබෙන දේශපාලන අර්බුදය සුළුවට දැකීම ඉතාම භයානකයි. මේ අතර අද රාජ්‍ය අමාත්‍ය ජයන්ත සමරවීර මහතා සිය දුරෙන් ඉල්ලා අස්වුණා. රටක් මුහුණ දෙන ඕනම ප්‍රශ්නයකට සාර්ථකව සහ ශක්තිමත් මුහුණ දීමේ හැකියාව තිබෙන්නේ දේශපාලනික ශක්තිමත් භාවයත් එක්ක.
ඒත් දැන් අපේ රටේ දේශපාලන ස්ථාවරත්වය අනෙක් සියලු දේ වගේම කඩාගෙන වැටෙමින් පවතිනවා. කවුරු මොන තර්ක විතර්ක ගෙනවත් මේවන විට තුනෙන් දෙකක බලයේ හිමි ආණ්ඩුවට තමන්ගේ ඔලුගෙඩි ගානගෙන අර්බුදයක් නිර්මාණය වෙමින් පවතින්නේ. පක්ෂ 11 මැති ඇමතිවරුන් ඇතුළු සමාජිකයින් 30 දෙනාට වැඩි සංඛ්‍යාවක් සිටින අතර විජේදාස රාජපක්ෂ මන්ත්‍රීවරයා සහ සුසිල් ප්‍රේමජාත් මන්ත්‍රීවරයා මේවන විටත් පාර්ලිමේන්තුවේ ස්වාධීනවයි කටයුතු කරනු ලබන්නේ. ඒ අතරතුර අමාත්‍යවරුන් කිහිප දෙනෙකුම විදේශ ගතව සිටින බැවින් ආණ්ඩුවේ 3න් 2 බලයේ කෙසේ වෙතත් බහුතරය පිළිබඳව මේවන විට අර්බුදයක් නිර්මාණය වෙමින් පවතිනවා. අපේ රටේ වර්තමානයේ පවතින තත්ත්වයත් එක්ක දේශපාලනික අර්බුදයක් නිර්මාණය වීම කිසිසේත්ම යෝග්‍ය කාරණයක් නොවේ. මේ අතර නිර්මාණය වෙමින් පවතින මෙම දේශපාලන අර්බුදයේ තවත් පියවරක් අද ඉදිරියට තිබුණා. ඒ විමල් වීරවංශ මහතාගේ ජාතික නිදහස් පෙරමුණේ ප්‍රබලයෙකු වන ජයන්ත සමරවීර මහතා සිය රාජ්‍ය අමාත්‍ය ධුරයෙන් ඉල්ලා අස්වීමයි. මේ දුෂ්ට සතුරු අමනෝන්‍ය ප්‍රහාරය ඉවසන්න අපි සූදානම් නැහැ. ඒ නිසා මේ තවදුරටත් ඉවසා සිටීමෙන් වෙන්නේ මේ සතුරු මෙහෙම දිගෑලි වෙන එක. ඒ නිසා අපි තීන්දුව කළා මේ සතුරු මෙහෙමේ ප්‍රහාරයට එදිරිව මේ දුෂ්ට මෙහෙමට එදිරිව අප මෙතෙක් හෙබ වූ ගෝඨාභය රාජපක්ෂ පාලනේ අප මෙතෙක් හෙබ වූ ගුදම් පහසුකම් බහලුම් මංගන වරාය සැප පහසුකම් ඕට්ටුසා නැව් කර්මාන්ත රාජ්‍ය අමාත්‍ය ධුරෙන් ඊයේ සිට ඉල්ලා අස්වන බව අප විසින් අතිගරු ජනාධිපතිතුමන්ට දැනුම් දුන්නා. ඉදිරියේදී තව තව දේවල් වර්ධනයන් සිදුවේ. මේ අතර හිටපු අමාත්‍ය විමල් වීරවංශ මහතා ඊයේ සිය ජන්මදිනයේ වෙනුවෙන් අනුරාධපුරයට ගොස් ආගමික වතාවත් තුළ නිරත වුණා. किसीसेत्म वर्तमान मुदल अमात्यवरया अमति तनुतुरक धरण अमात्य मंडले के नियोजित एक वेन मगे किसीम बलापुरत्वक ने इकटे हेतु अद मेरट पालने करने ගෝඨාභය රාජපක්ෂ जनाधिपतिमा नेवेई महिंद राजपक्ष आगमतिमा नेवेई अद ए लभिच जनवरम पिक्पकट गहला ए जनवरमट पस्सपेत्त हरोल मेरट पालने करने මුදල් අමාත්‍යවරයා ඇත්ත කතාව ගත්තොත් ඔහු ඇමරිකානුවෙක්. ඔහුගේ ජීවිතයේ සැඳෑ සමය ගෙවෙන්නේ ඇමරිකාවේ. ඒ ඇමරිකානුවෙකුට ඕන විදිහට මේ රටේ නටවන්න අපි ඉඩ දෙන්නේ නැහැ. මොකද ඇත්තටම මේ වෙන්නේ? මෙතන තියෙන ප්‍රශ්නේ තියෙන්නේ මේ විදේශ විනිමය නැතිවීමේ හිගවීමේ ප්‍රශ්නේනේ. එකම දේ මේ රටේ මුදල් ඇමති ඒ විදේශ විනිමය අර්බුදයෙන් මේ රට ගොඩ ගැනීම සඳහා නෙවෙයි වැඩ කරමින් ඉන්නේ. ආණ්ඩුවේ ඉන්න සියලු දෙනාම යටත් කරගෙන ඒ විදේශ විනිමය අර්බුදය ව්‍යසනයක් දක්වා ඇදගෙන යන මට්ටමකට ගෙන යන එක තමයි ඔහු කරන්නේ. ඒ නිසා මේ අවලස්සන ඇමරිකානුවාට මේ රටේ ඉරණම තීරණය කරන්න බාර දෙන්න අපි ලෑස්ති නැහැ. රටේ බරපතල ඩොලර් හිඟයක් පවතින බව අප කවුරුත් දන්නවා. අපේ විශේෂ ප්‍රවෘත්ති විකාශය තුල ඊයේත් අප වාර්තා කළේ ඩොලරේ අගය 203ට පවත්වාගෙන යාම අර්බුදය තවත් උග්‍ර කරන බවයි. කෙසේ නමුත් ඩොලරේ අගය 230ක් දක්වා ඉහළ දාන්න මහ බැංකුව ඊයේ තීරණය කළා. අප ඉන්නේ බරපතල ඩොලර් අර්බුදයක. අපේ රටට ඩොලර් ලැබෙන බොහොමයක් ක්‍රම කොවිඩ් වසංගතය හමුවේ මුලින්ම බිඳ වැටුණා. ඒ අතර සංචාරක කර්මාන්තේ පසුබෑම මූලිකයි. එසේම අපනයන ආදායම් සීමා වීම නිසා ඩොලර් සංචිත තව තවත් පහත වැටුණ බව සත්‍යයක්. විශේෂයෙන් ආනයන වියදම් ඉහළ ගියා. එවිට අති ඇති ඩොලර් ටිකත් පිටරට ඇදී ගියා. විදේශ ප්‍රේෂණ අඩු වුණා. ඒ අතරයි ඩොලරේ අගය රුපියල් 203කට සීමා කෙරුණේ. ඉන් අපේක්ෂිත අරමුණ ඉෂ්ට වූ බවක් පෙනුනේ නැහැ. මොකද රජයේ 203ක් දෙනකොට බ්ලැක් මාකට් එකේ 230 240 අතර මිලකට ඩොලර් ගනුදෙනු වුණා. අන්තිමට රජයට සිද්ධ වුණේ තව තවත් ඩොලර් හිඟයට මුහුණ දීමට සිදුවීමයි. ඉතිරිව ඇති ප්‍රධානතම මාර්ගයේ විදේශ ණය පමණයි. මේ අතර වාරයේ ඊයේ රුපියලට පා වීමට ඉඩ දීම සඳහා තීරණයක් ගත්තේ. ඒ අනුව ඇමරිකානු ඩොලරයකට රුපියල් 230ක අගයක් ලැබීමට නියමිතව තිබෙනවා. ඇත්තටම රජයේ සහ පෞද්ගලික බැංකු ඩොලරයකට රුපියල් 230ක් දෙනකොට පෞද්ගලිකංශයේ සමහර කූට ව්‍යාපාරිකින් ඩොලරයට යලි බ්ලැක් මාකට් මිලක් දේවිද කියන ප්‍රශ්නය අප හමුවේ තිබෙනවා. ඩොලරේ අගය පිළිබඳ අද කැබිනට් මාධ්‍ය ප්‍රකාශක අමාත්‍ය ඩලස් අලාපෙරුම මහතාද අදහස් දැක්වුවා. මහා බැංකුව තීන්දුව කරනු ලැබුවා රුපියලේ අගය යම් මට්ටමක මහා බැංකුව අධිපතිතුමා කියන විදියට යම් ඉලක්කයක් දෙනවා ඩොලරයට රුපියල් 230ක් කියලා කියන යම් ගයිඩ්ලයින් එකක් කියන මාර්ගෝපදේශනයක් දෙනවා. ඒ අතරේ රුපියල පාවීම සඳහා අවශ්‍ය ගනු ලබන මේ තීන්දුවත් එක්ක ආර්ථිකය යම් ශක්තිමත් තැනකට ගමන් කරයි කියලා මහා බැංකුව විශ්වාස කරනවා.
මේ අතර ඩොලරේ අගය පිළිබඳව අද සමගි ජන බලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය හර්ෂද සිල්වා මෙසේ අදහස් පළ කළා. ඩොලර් බිලියන 4ක් විනාශ කරා. ඊට පස්සේ දැන් මේ වැඩේ කරලා තියෙනවා. හැබැයි මේ වැඩේ කරේ බැසිල් රාජපක්ෂ ඇමතිවරයාට ඉන්දියාවට යන්න ඇපොයින්ට්මන්ට් එකක් ගන්න අවශ්‍ය කරපු නිසා. පෙරේදා නිවාඩ් කබ්‍රාල් කියනවා මේක පා කරන්නේ නැහැ. රුපියල් අප්‍රමාණ කරන්නේ ඊට පස්සේ බැසිල් රාජපක්ෂ සහ ජයශංකර් සමග දුරකථන සංවාදයක් ඇති වෙනවා ඊයේ දවසේ ඊට පස්සේ අපොයින්ට්මන්ට් එක දෙන්නම් හැබැයි අපොයින්ට්මන්ට් එක දෙන්න නම් ඒ ඩොලර් බිලියන 1000 ඉන්දිය ණය දෙන්න නම් ඕගොල්ලෝන්ට සිද්ධ වෙනවා මේ රුපියල අප්‍රමාණ කරන්න කියලා කීම නිසා ජයශංකර් තමයි එහෙමනම් අපේ රුපියලේ අගය පාලනය කරන්න කියන එක දැන් මං හිතන්නේ කාටවත් පැහැදිලි නෑ කලින් මේ වැඩේ කරා නම් අපිට මෙහෙම විශාල පාඩුවක් දරන්න වෙන්නේ නැහැ ජනතාවට මෙච්චර මහා ලොකු ඛේදවාචකයකට මුහුණ දෙන්න වෙන්නේ නැහැ අත්‍යවශ්‍ය භාණ්ඩවල හිඟය දැන්ම පටන් අරන් එළිවෙන උත්සව සමයේ අත්‍යවශ්‍ය භාණ්ඩ හිඟයක් නැතිව අඩු මිලට ලබා දීම බරපතල අභියෝගයක් ඒ ඩොලර් හිඟය සහ ඉන්ධන හිඟය සේම මිල ඉහළ යාමත් පදනම් කරගෙනයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විශේෂ ආර්ථික සභාවක් පත් කර තිබෙනවා ඊට සමාජිකයින් 11 දෙනෙකු ඇතුළත් අපේ රටේ තරම් පාරිභෝගිකින්ව සූරා කරන රටක් ලෝකයේ වෙන කොහෙවත්ම නැතුව ඇති මාළුපාන් ගෙඩියේ ටොෆියේ ඉඳලා අපව සූරා කරනවා පාරිභෝගික සේවා අධිකාරියක් තිබුණට ඒකට වගේ වගක් නැහැ බොහෝ විට ඒ වායේ ඉන්න මහා උන්දලා උදේ ඉඳන් හවස් වෙනකන් AC කාමරවලට වෙලා පුටු රත් කරන එක තමයි සිදු කරන්නේ පසුගිය කාලේ නම් ලොකු හාල් මෝල් හිමියන් ළඟ දන ගහලා පොඩි මෝල් හිමියන්ට ඉබ්බෝ දැම්මා ඉබ්බෝ දානකොට කිව්වේ නඩු දානවා කියලා නඩු දාලා හිරේ අරපු හාල් මෝල් හිමියෙකු ගැන නම් තාම වාර්තා වෙලා නැහැ ඇත්තටම බොහෝ අත්‍යවශ්‍ය භාණ්ඩ සංගවන්න අපේ තරම් දක්ෂ වෙළෙන්දෝ ලෝකේ කොහෙවත්ම නැතුව ඇති මතකනේ සීනි සංගවපු විදිය මිල ඉහළ දාපු විදිය ඇත්තටම ඉන්ධන මිල ඉහළ යාම සහ ඩොලරයේ අගය වැඩිවීම මත භාණ්ඩ මිල ඉහළ ගොස් ඇති බව සත්‍යයක් ආනයන සීමා කිරීමද මිල ඉහළ යාමට හේතුවක් නමුත් ඇත්තටම හරියට සොයා බැලුවොත් එක ළඟ කඩ දෙකක එකම භාණ්ඩේ එකම ප්‍රමාණ අතර රුපියල් 10ක් 15ක් අතර වෙනසක් තියෙන්න බෑ විශේෂයෙන් සහල් මිල දැනටමත් පවතින්නේ හිතූ හිතූ ගණන්වල විශේෂයෙන් එළමෙන උත්සව සමයේ අපේ රටේ පාරිභෝගිකයින්ව සූරා කෑමට නියමිතයි මෙවන් තත්වයක් ඇතිවීම වැළැක්වීම වග කිව යුතු රජයක යුතුකමක් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඊට සූදානම් වෙනවා ඒ අනුවයි විශේෂ ආර්ථික සභාවක් පත් කර ඇත්තේ ජනාධිපතිවරයාගේ ප්‍රධානත්වයෙන් ක්‍රියාත්මක මේ කමිටුවට 11 දෙනෙකු අයත් බව අද කැබිනට් මාධ්‍ය ප්‍රකාශක අමාත්‍ය ඩලස් අලහප්පෙරුව මහතා ප්‍රකාශ කළා අධිකරු ජනාධිපතිතුමත් කරු අගමැතිතුමත් මුදල්ලැමැතිතුමත් ඇතුළු මහ බැංකුවේ අධිපතිතුමා මුදල් අමාත්‍ය ඇංෂෙල් ලේකම්තුමා බන්දුල ගුණවාදර ඇමැතිතුමා ජොන්ස්ටන් ප්‍රනාන්දු ඇමැතිතුමා මහින්දනන්ද අලුත්ගමගේ ඇමැතිතුමා රමේෂ් පතරණ ඇමැතිතුමා සහ මහ බැංකුවේ අධිපතිතුමා මුදල් ලේකම්තුමා ජනාධිපති ලේකම්තුමා සහ නියෝජ්‍ය මහ බැංකුවේ අධිපතිතුමාගෙන් සමන්විත වූ විශේෂ ආර්ථික සභාවක් පිටුණු ලැබුවා මේ මොහොතේ ආර්ථිකයේ යම් සසලවීමක් තියෙන බාපි කවුරුත් තේරුම් ගන්න දෙයක් ඒ නිසා මේවෙනි මොහොතක ඉතාම වැදගත් තීන්දුවක් කුමන මට්ටමේ ගැටලු ආවත් බාධා නැතුව ඉදිරියට යන්න පුළුවන් අන ආකාරයට රටේ ආර්ථිකය සැලසුම් කරන්න කලමනාකරණය කරන්න කොහොමද කියලා කියන එක තමයි මේ ආර්ථික සභාවේ ප්‍රමුඛ කාරණා බවට පත් වෙන්නට ඕන කෙසේ නමුත් ජනතාව මේ අත්‍යවශ්‍ය භාණ්ඩවල හිඟය සහ පාලනයකින් තොරව මිල ඉහළ යාම හේතුවෙන් දැන් හොඳටම අසරණ වෙලා බඩු වෙන නම් ඉතින් එන්නෙන් වැඩි වෙන जीवत्न කන්න වුණ තියෙන හැමදේම ගණන් ගිහලා තියෙන ඉතින් එපා වෙලා තමයි ජීවත් වෙන්නේ. බඩු මිල ගැන අහන්න දෙයක් නැහැ ඉතින්. ඉතින් දැන් දුන්නා නම් කාපල්ලා කියලා ඔහේ ඉන්නවා. රට තුල ඇති ගෑස් අර්බුදය තවම අවසන් නැහැ. ගෑස් හිඟය නිසා ආපන ශාලා සහ හෝටල් රසක්ම මේ වන විට වසා දමා තිබෙනවා. ඇතම් ආපන ශාලාවල දරවලින් ආහාර පිසින ආකාරයක් දක්නට ලැබුණා. දින කිහිපයක සිට පවතින ගෑස් හිඟය ප්‍රදේශ රසකම තව දුරටත් පවතිනවා ගෑස් දැන් මාස දෙකක ඉතින් නැහැ අපි කතා කරාට ඒගොල්ලෝ ෆෝන් උස්සන්නෙත් නැහැ ආවොත් විකුණනවා නැත්නම් නිකන් ඉන්නවා බඩු එවන්නේ නැහැ බඩු නැහැ කියලා තමයි කියන්නේ නැහැ සල්ලි දීලත් ඉතින් ගන්න නැහනේ කරගන්න බැ නම් ධාරය යන්න ඕන අම්මා පල්ල අතින් ඉඳන් කරන් කට් අවුට් ගෑවි ගොඩාවට ඡන්ද දෙන්න කියලා අම්මා පල්ල සී කියලා ගිල්ල දින ආණ්ඩු අම්මා පල්ල
ආණ්ඩුව කෑව පොඩි මිනිහව. දන්න කාලකට රටේ මෙහෙම ව්‍යාකූලත්වයක් ඇති වුණා මේ පළවෙනි වතාව. චන්ද්‍රිකා ගෑණි වුණත් ආණ්ඩුව කර ලස්සන්ට. මේ අයියන මල්ලක අරගෙන මේ දේපොළ ඔක්කොම මේ වඩාගෙන මේ දුප්පත් මිනිසුන්ට බඩේ පාන. ගෑස් හේගේ නිසා කොළඹ ඇතුළු දිවයින පුරා පිහිටි ආපන ශාලා හෝටල් වසා තමා තිබෙනපා. ඇතම් ආපන ශාලා විවෘතව තිබුණත් බේකරි නිෂ්පාදන සහ ක්ෂණික ආහාර දක්නට ලැබුණේ නැහැ. ආපන ශාලා අතර පාත් තියෙනවා. ඒකක්වත් අද අරගන්න බැරි වුණා. ඒ අරගන්න බැරි වුණේ ආණ්ඩුවේ තියෙන හොඳකම. දෙයයන්ට පිසිද්ද වෙන්නේ තොලෙන්ජේන බලයල කියලා තමයි මට කියන්න තියෙන්නේ. පාර ඇවිදගෙන ගිහිල්ලා තේකක් බොණ්ඩක් කඩයක් නෑ. මේ මොන ආණ්ඩුවක්ද? කරනව නම් කරන්න ඕනේ නැත්නම් දාලා දුවන්න ඕනේ. මෙරට මුහුද සීමාවට පැමිණි ගෑස් නෞකා තුනෙන් එක් නෞකාවකට ඩොලර් ප්‍රතිපත්‍ර නිකුත් කිරීමට මුදල් අමාත්‍යාංශය ඊයේ පියවර ගත්තා. ගෑස් රැගෙන මෙරටට පැමිණි නෞකා තුනක් වත්තල උස්සටිකේ යව තල්තේ වත්ත මුහුද සීමාවේ දින 8ක පමණ සිට නැංගුරම්ලා තිබූ පසුබිමකයි එක් නෞකාවකට ඊයේ රජය මුදල් ගෙවීමට කටයුතු කළේ. මුදල් ගෙවූ නෞකාවේ තිබූ ගෑස් තල්තේ වත්ත ගෑස් බෝයාවේ සිට මුතුරාජවෙල ගෑස් පරියන්තිය වෙත පොම්ප කිරීම අද උදැස ආරම්භ කෙරුණා. ගෑස් බෙදා හරින කටයුතු අද පසුරුව සිට සිදු කරන බවයි ලිට්‍රු ගෑස් සමාගමේ අභ්‍යන්තර ආරංචි මාර්ග පැවසුවේ. මෙතර ඉදිරියේදී ගෑස් වෙළඳපොළට නිකුත් කරන බවට ලිට්‍රෝ ගෑස් සමාගම පරිභෝගික අධිකාරියට දන්වා ඇති බව රාජමාත්‍ය ලසන්තාල කියවන්න මහතා ප්‍රකාශ කළා. කෙසේ හෝ ගෑස් දින කිහිපයකට පසු අද දිනේදී ලිට්‍රෝ සමාගම නිෂ්පාදන කටයුතු ආරම්භ කරලා තිබෙනවා. අද දිනේ ඉඳන් ඉදිරි දිනවලදී නැවත වතාවක් වෙළඳපොළට සපේන බව පරිභෝගික අමාත්‍යාංශයට ලිට්‍රෝ සමාගම විසින් දැනුවත් කිරීමක් කරලා තිබෙනවා. අඛණ්ඩව සේවය ලබා දීමක් සිද්ධ වුණේ නැහැ. ඉතින් ඒක තමයි ප්‍රශ්නේ. ගිය සුමානෙත් ගෑස් වල මිල වැඩිවීමක් සිද්ධ වෙලා තිබෙනවා ලෝක වෙළඳපොළේ. ඔබතුමාලා මිල වැඩි කිරීමට අවස්ථාව දෙනවද? නෑ, අපි දැන් පාලන මිල ඉවත් කරලා නැති බින්නේ. වර්තමානයේදී පාලන මිලක් නෑ. ඉතින් පාලන මිලක් නැති හින්දා ඒ අදාළ සමාගම් වලට පුළුවන්කමක් තිබෙනවා මිල තීරණය කරන්න. අසාධාරණ ආකාරයකට මිලක් තීරණය කළොත් අනිවාර්යයෙන්ම පාරිභෝගිකය වෙනුවෙන් අපි මැදිහත් වීමට අනිවාර්යයෙන්ම මැලි වෙන්නේ නෑ. අද ජාත්‍යන්තර කාන්තා දිනයයි. අද තරම් කාන්තාවන් ගැන ලියන කතා කරන වෙනත් දිනයක් නැහැ. කාන්තා නිදහස් දිනය බිහිවන්නේම ඇඟලුම් කම්හලක සේවිකාවන් පිරිසක් මුල් කරගෙනයි. ඒ 1857 මාර්තු 8 වනදායි. 1970 මාර්තු 8 තමයි ජාත්‍යන්තර කාන්තා දිනය කෝපන්හේගන් නුවරදී සම්මත වුණේ. අදට ජාත්‍යන්තර කාන්තා දිනය නම් කරලා වසර 50යි. ඇත්තටම අපේ රටේ කාන්තාවන්ටත් වූ සුගතිය කුමක්ද? ලෝකයේ ජාත්‍යන්තර දින නම් කරනු ලබන්නේ නව ප්‍රවේශයක් සඳහායි. ජාත්‍යන්තර කාන්තා දිනය බිහිවන්නට පදනම වැටෙන්නේ 1857 මාර්තු 8 වෙනිදා නිව්යෝක් නුවර ඇඟලුම් කම්හලක් මුල් කරගෙනයි. එහි සිටි සේවිකාවන් පුරුෂයන්ට ගෙවන වැටුප ඉල්ලා උද්ඝෝෂණයක් ආරම්භ කළා. 1970 ඩෙන්මාර්කයේ කෝපන්හේගන්හිදී මාර්තු 8 ජාත්‍යන්තර කාන්තා දිනය බිහි වුණේ ඒ අනුවයි. අදට ජාත්‍යන්තර කාන්තා දිනය නම් කර අවුරුදු 50ක්. අපේ රටේ පැවති සෑම ආණ්ඩුවක්ම මේ දිනය සමරනවා. එදාට පත්තර පිටු පිරෙන්න සහ ටීවී පුරෝලා කතා බොහොමයි. කාන්තාවන් බාරව ඉන්න මැති ඇමතිලා එදාට කාන්තාවන් සවි බල ගන්වන්න විවිධ දෑ කරනවා. මහන මැෂින් බෙදනවා, හිරමන බෙදනවා, ගෘහ උපකරණත් බෙදනවා, විවිධ ණය බෙදා දෙනවා. එකී නොකී බොහෝ දේ අද දවස තුල සිදුවෙනවා. කාන්තා හිංසනය, ගෘහස්ථ ප්‍රචණ්ඩත්වය ආදීෙහි සංඛ්‍යා ලේඛනයන් එක්කමයි අද දවස ගෙවන්නේ. ලෝකයේ වෙනත් රට කොහොම වුණත් අපේ රටේ නම් ජාත්‍යන්තර කාන්තා දිනයේදී තමයි වැඩියෙන්ම කටින් බත්තල කොළ සිටවන්නේ. අදත් අපේ රටේ ඇඟලුම් සේවිකාවන්ගේ ජීවන තත්ත්වය උසස් කරන්න කරපු දෙයක් පේන්න නැහැ. අඩුම ගානේ රාත්‍රියට සැප පහසුව නිදාගන්නවත් අපේ රටේ කටුනායක ඇඟලුම් කම්හල් සේවිකාවන්ට පහසුකම් සපයලා නැහැ. නමුත් මේ අය රටට විදේශ විනිමය ගේනවා. වතුකරේ කාන්තාවන්ගේ දෑතින් කැඩෙන තේදල්ල අපට විදේශ විනිමය ගේනවා. නමුත් ඔවුන්ගේ ජීවිත ලයින් කාමරවල තහඩුවලටම කොටු වෙලා මහපාර අමදින කාන්තාවකගේ දෛනික වැටුප රුපියල් 600ත් 900ත් අතර වෙනවා. රුපියල් 1000කින්වත් අද මොනවද කරන්න පුළුවන්? අපේ රටේ සමස්ත ජනගහනයෙන් 52%ක් කාන්තාවන්. ඇඟලුම් සේවිකාවන් වතුකරේ කාන්තාවන්ට අමතරව ග්‍රාමීය කාන්තාව අද ණය උගුලක සිරවලා. ඒ ශුද්ධ මූල්‍ය ණයකරුවන් නිසායි. කිසිදු සැලැස්මක්, පුහුණුවක් හෝ ව්‍යාපාරික ඥානය ලබා දෙන්නේ නැතිව කාන්තාවන්ට ණය ලබා දී තිබෙනවා. එකම කාන්තාවකට සමහර ශුද්ධ මූල්‍ය ආයතන 7-8 ණය දීපු අවස්ථාවන් ඈත ගම්වලින් වාර්තා වෙනවා. දැන් මේ කාන්තාවන්ට ණය ගෙවන්න ක්‍රමයක් නැහැ. ණය දීපු ශුද්ධ මූල්‍ය
ඉස්රායිල් ආයතනවල නිලධාරීන් මේ කාන්තාවන්ගේ නිවාස ළඟ හිටගෙන ඉන්නවා. මේ නිසා අද සමහර ගම්බද කාන්තාවන් ශාරීරිකව සේම මානසික ගොදුරු බවටද පත් වෙමින් තිබෙනවා. මෙසේ ශ්‍රද්ධමූල්‍ය නායකරුවන්ට හසු වී සිටින කාන්තාවන්ගේ සංඛ්‍යාව ලක්ෂ 26ක් පමණ වෙනවා. අධික පොලිය මුදල් එකතු කිරීමට නිවාසවලට පැමිණීම, තර්ජනය කිරීම, බියවැද්දීම, බැනවැදීම, ණය ගෙවිසුම් අලුත් කරමින් හිස් කොළවල අත්සන් ගැනීම, ණය වෙනුවට ගෙදර තියෙන දේවල් රැගෙන යාම ආදී පමණක් නෙවෙයි. සමහරුන් ලිංගික අල්ලස් පවා ඉල්ලා සිටිනවා. මේ නිසා සමහර පවුල්වල අවුල් පවා ඇති වෙලා ජාත්‍යන්තර කාන්තා දිනිය සමරන මැති ඇමතිවරුනි විවිධ සංවිධානවල නියෝජිත වරුනි හැකිනම් මේ ශුද්ධ මූල්‍ය නායකුලින් අපේ රටේ කාන්තාවන් බේරගන්න හැකි දෙයක් කරන්න කියලා අද දවසේ අප ඔබට ආයචනා කරනවා. රුපියල් 6000 නම් අපි 10000ක් දැම්මොත් 10000න් 7000ක්ම පොලිය කියලා කපනවා. රුපියල් 3000ක් විතර තමයි මුදලක් විදියට කැපෙන්නේ. ඉතින් ඔහොම ගියොත් එහෙම අපිට තව අවුරුදු ගාණක් තිස්සේ මොයේ ණය ගෙවන්න වෙනවා. මම බැංකු ණයක් ගත්තා රුපියල් 30000ක සමුද්දීන්. දැන් අවුරුද්දකට වැඩි අවුරුදු දෙකක් විතර මම ඒ ණය මට පුළුවන් හැටියට මම ගෙව්වා. දැන් මේ ඊයේ පෙරේදා හැබැයි රිසිට් එකක්වත් අපිට දුන්නේ නැහැ. මම ජීවත් වෙන්නේ සියඹල කරලක් දියුල් ගෙඩියක් විකුණලා. කලහැටි ලිපාදානි වගේ ඒ වගේ තමයි මට වෙලා තියෙන්නේ. පසුගිය වසරේ රට තුල කතා බහට ලක් වූ පැන්ඩෝරා ගනුදෙනු සම්බන්ධයෙන් වූ ඉදිරි විමර්ශන පිළිබඳව පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රශ්න කර සිටියා. අදාළ විමර්ශන ප්‍රමාදයට හේතුව බන්ධනාගාරගතව සිටින රංජන් රාමනායක මහතාගේ ප්‍රකාශවල ප්‍රමාදය බවයි අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා එහිදී පාර්ලිමේන්තුවට පැවසුවේ. මේ අතර සමගි ජනබල වේගයට එල්ල වූ මැර ප්‍රහාරය සම්බන්ධයෙන්ද අද පාර්ලිමේන්තුවේදී ප්‍රශ්න කර සිටියා. සති කිහිපයකට කලින් ජනතා විමුක්ති පෙරමුණේ රැස්වීමකට ප්‍රහාර එල්ල වෙනවා. හිරුණක ප්‍රේමචන්ද්‍ර හිටපු මන්ත්‍රීතුමියගේ නිවස ඉදිරිපිට ඇවිල්ලා උද්ඝෝෂණ කළ ඒක තර්ජනයක් කරනවා. ඊයේ සමගි ජන බලවේගයේ ප්‍රධාන කාර්යාලයේ ඉදිරියට ඇවිල්ලා බිත්තර ප්‍රහාරයක් එල්ල කරලා තර්ජනාත්මකව කටයුතු කරනවා. මේ හැමතැනකදීම පොලිසිය ඉන්නවා. පොලිසිය මෙහෙම නිහඬව ඉන්නේ ඔබතුමාලගේ උපදෙස් මතද? පොලිසිය කිසිම දේශපාලන බලපෑමකට අරත් වෙන්නේ නැහැ. ඔවුන්ගේ රාජකාරිය කරන්නේ. ඔබතුමා කිව්වා මේ සිවිලුම සිද්ධීන් සම්බන්ධයෙන් ඒ විමර්ශන අවශ්‍ය නම් අපිට ලිඛිතව ලබා දෙන්න පුළුවන්. මම මේ සභාවෙන් අහනවා ඊයේ දිනේදී සභාවේ මන්ත්‍රී කෙනෙක් මර කණ්ඩායමක් එක්ක විපක්ෂයේ ප්‍රබලම දේශපාලන පක්ෂයේ මූලස්ථානයට පහර දී ඇති බව ඔබතුමන්ලා දන්නවාද කියලා. හොඳ වෙලාවට මේක සිද්ධ වෙලා තියෙන්නේ උදේ පාන්දර අපේ කාර්යාලයේ සෙනග ඉන්නලාක මේක සිද්ධ වුණා නම් අපිත් හොඳ වෙලාවට එතන හිටියේ නැහැ. ඔබතුමා දන්නා මොන වගේ අවසාන ප්‍රතිඵලයක් ලැබෙන්න තිබ්බද කියලා. එතෙන්දී කුණුබිත්තර ප්‍රහාරයකුත් එල්ල කළා තියෙනවා. දැන් මේ කුණුබිත්තර සෙල්ලම වර්තමාන රාජ්‍ය අනුග්‍රහයේ සංකේතයක් බවට පත් වෙලා තියෙනවා. කුණුබිත්තර කෝට එකක් දෙනවා කියලා තමයි ආරංචි අපට තමුන්නාසලා රජය මේවට යන ඇයට. මැරයින් හිරුණිකා ප්‍රේමචන්ද්‍ර හිටපු ගරු මන්ත්‍රීතුමියේ ගෙදර වටලලා මරණ තර්ජන කරනවා. ඉතාම පහත් දාමරික වැඩ හැටියටයි අපි දකින්නේ. කාන්තාවකට කඩු කිනිසි අරගෙන ගිහිල්ලා තර්ජන කරන නපුංසකෙයින්ට සමගි ජන බලවේගයේ කාන්තාව බය නැහැ. අපි තමුන්නාසලාගෙන් බලාපොරොත්තු වෙනවා මේවට විරුද්ධව නීතිය සාධාරණේ ක්‍රියාත්මක කරයි කියලා. එහෙම නොවුනොත් හරි කලට හරි වෙලාවට ඔවුන්ට ඒවට නිසි පිළිතුරු ලැබෙන මඟ අපි මතක් කරන්න කැමතියි. අපි දැක්කා චවුදිතේ ගෙදරට අසූචි ප්‍රහාර එල්ල කළා. දැන් හිරුණිකා මැතිණියගේ ගෙදරටත් අසූචි ප්‍රහාර එල්ල කළා තියෙනවා. දැන් පොහොට්ටුවේ සංකේතය අසූචියද කියලා අපි අහන්න වෙලා තියෙනවා. වීදුරු ගෙවල් වල ඉඳගෙන ගල් ගහන්න එපා. මොකද ඒව අන්තිමේදී තවන්ටත් මුණ දෙන්න සිද්ධ වෙනවා. පසුගිය 2021 වසරේ ඔක්තෝබර් 3 වෙනිදා ආයතන වත්කම් උපයා ගැනීම වලට අදාළ වාර්තාවක් එළි දක්වා තිබුණා. පැන්ඩෝරා පත්‍රිකා නමින් ප්‍රසිද්ධ වූ මෙම ලියවිලි මගින් ශ්‍රී ලංකාවේ හිටපු නියෝජ්‍ය ජමාත්‍යවරයෙකු නිරූපම රාජපක්ෂ හා ඇගේ සැමියා වූ තිරුණඩේෂන්ට අදාළ අනාවරණයද සිදු කර තිබුණා. ඒ උණුසුම ආපු වෙලාවෙම ජනාධිපතිවරයා විසින් අල්ලස්සෝ දූෂණ විමර්ශන කොමිස සභාවට ඉදිරිපත් කරලා කිව්වා මාසයක් ඇතුළත වාර්තාවක් ලබා දෙන්න කියලා. ඒ ඔක්තෝබර් 3 දර මාසය සම්පූර්ණ වෙනවා නොවැම්බර් 3 දිනවකවානු පහුවෙලා මාස 4කටත් වඩා වැඩි කාලයක් ගත වී තිබෙනවා. මේ චූදිතීන්ගේ නම්වල සමහර දේපලක් තිබුණා. දැන් අපි දන්නවා මල්වානේ නිවසේ ඉඩමේ අයිතිකරු තිරුණඩේෂන් නඩුවකුත් අධිකරණයේ තිබෙනවා. අල්ලස්සා දූෂණ කොමිසන් සභාව විතින් ඒ සම්බන්ධයෙන් උත්තරයක් හදලා එවලා තියෙනවා. එයා මම කියවන එක තමයි කරන්නේ. දැන් මම බාර ගන්න. හිරු කුමාර් නඩේෂන් මහතා සහ නිරූපම රාජපක්ෂ මහත්මිය සම්බන්ධයෙන් රාමලිංගම් පාස්කර්ලිංගම් මහතා සම්බන්ධයෙන් විමර්ශනය ආරම්භ කර ඇත. මෙතෙක් ඉහත කී කිසිදු විමර්ශනයක් අවසන් වී නොමැති බවත් එම විමර්ශන කටයුතු සිදුවමින් පවතින බවත් කාරුණිකව දන්වා සිටිමි. සාමාන්‍ය ජනාධිපතිතුමාගේ පසුවිපරම හොඳයි කියලා ගොඩක් අය කියන්නේ මම දන්නේ. ජනාධිපතිවරයා එක අවස්ථාවකදී හෝ අල්ලස්සෝ දූෂණ කොමිසම් සභාව වෙත දැනුම් දීලා තිබෙනවාද? ආ මාසෙකින් ඉල්ලා සිටි වාර්තාව ලැබීලා කවදද මට ලබා දෙන්නේ? එවැනි ඉල්ලීමක්
අල්ලස්සෝ දූෂණ කුමරු සභාවට කරති බෙදේ කියලා මා දැනගන්න කැමතියි. මේකේ විපක්ෂයේ හිටපු මන්ත්‍රීතුමා රංජන් රාමනායක මැතිතුමා ඉල්ලීමක් කරලා තියෙනවා සාක්ෂි ඉදිරිපත් කරන්න. ඒ සාක්ෂි ඉදිරිපත් කරන්න ඊළඟට කල් ඉල්ලලා තියෙනවා. ඊළඟට කියලා තියෙනවා එතුමාගේ නීතිඥ මහත්තයර කොවිඩ් හැදිලා කියලා ලියුම් එවලා තියෙනවලු. දැන් 2003 හතර ඉස්සෙල්ලා තමයි එතුමාගේ ඒ දියුරුම් පෙත්සම ඉවලා තියෙන්නේ. ඒකයි පමාවලා තියෙන්නේ නැතුව ජනාධිපතිතුමාගේ පසුබිම ඉතාමත්ම හොඳයි. පමාවට හේතු අවසන් වී තිබෙනවා. එනස ලැබෙන සතිය අපිට ඒ පිළිබඳ වාර්තාව පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරයි කියලා බලාපොරොත්තු වෙනවා. එහෙම නේද? මම හිතන්නේ ඒක කරන්නේ නැතුව හිටියානම් කියයි දිවිච්ච සාක්කි වසන් කරලා වාර්තා යවුවා කියලා. මම හිතන්නේ ආවෙන් පස්සේ බලමු ගරු මන්ත්‍රී. රාත්‍රී පුවත් විකාශය අවසන්. ඔබට නිරෝගී බව සහ ආරක්ෂාව. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.